මලේගම උදයම් සුබ සාධක පදනමේ 74 වෙනි වැඩසටහන අද දවසේදී ඉතා අතිසාර්ථකව නිමා වී තිබෙනවා. මෙම ජන සත්කාරය සඳහා අද දවසේදී අපට අනුග්‍රාහක දායකත්වය ලබා දුන්නේ ගරු වසන්ති අක්කා ඇතුළු එම පවුලේ සෑම සියලු දෙනා, විශේෂයෙන්ම වසන්ති අක්කා ඇතුළු එම පවුලේ සෑම සියලු දෙනා වෙනුවෙන්ම අද දවසේදී මෙම ජන සත්කාරය සඳහා ඔහුගේ බේබි එහෙම නැත්නම් බේබි අරියානාගේ 10වන උපන්දිනය වෙනුවෙන් තමයි අද දවසේදී මෙම සත්කාරය අපි කෑගල්ල දිස්ත්‍රික්කයේ ක්‍රියාත්මක කරන්නේ. කෑගල්ල දිස්ත්‍රික්කයේ වේරගල ඩඩ්ලි සේනානායක අනුස්මරණ විශේෂ ආබාධිත නැවත පුනරුත්ථාපනය කරන ස්ථානයේ එහෙම නැත්නම් මේ ආයතනයේ තමයි 38 දෙනෙක් පමණක් මෙම ආයතනයේ රැඳී සිටිනවා. විශේෂයෙන්ම මේ 38 දෙනාගේම විශේෂ ආබාධිත ඒ ආදරණීය ජන කොට්ඨාසයක් ඔවුන් සඳහා වේල් දෙකක කෑම සහ අද දවසේදී එම ස්ථානයේදී මෙම උපන්දිනය වෙනුවෙන් කේක් කපලා සතුට ප්‍රීතිය අපි බෙදා හදාගත්තා. විශේෂයෙන්ම මෙම සත්කාරය සඳහා දායකත්වය ලබා දුන් සියලුම දෙනාටත් ඒ වගේම අපගේ වසන්ති අක්කා ඇතුළු සෑම සියලු දෙනාට ස්තුතිය පුද කර සිටින අතරතුරේදී බේබි අරියානා දියණියට අපගේ උණුසුම් සුබම සුබ උපන්දිනයක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා.